හිමිකරුවන්ට අවාසනාව ගෙනා ශාපලත් භාණ්ඩ අපේ රටේ විතරක් නෙමෙයි ලෝකේ අනෙක් රටවල්වලත් සමහර උදවිය තමන්ට වාසනාව ලැබෙයි බලාපොරොත්තු වෙන විවිධ භාණ්ඩ තමන් ළඟ තියා ගන්නවා කවුරුත් තමන්ට අවාසනාව ගෙන එන දෙයක් නම් ළඟ තබා ගැනීමට කැමති වෙන්නේ නැහැ ඒත් අහම්බයකින් එවැනි දෙයක් තමන් ළඟ තිබුණොත් ඒ වගේ තම හිමිකාරයාට අවාසනාව විතරක් නෙවෙයි මරණය පවා ළඟා කර දුන්නා ඒ සැලකෙන වටිනා භාණ්ඩ කිහිපයක්ම ඉතිහාසයේ පිරික්සීමේදී අපට හඳුනා ගන්නට පුළුවන් හුදු අහම්බු සිදුවීම් වලට එහා ගොස් සිදු වී තිබෙන විවිධ සිදුවීම් නිසා හා ඒ ඒ අවස්ථාවල ඒ ඒ භාණ්ඩ ඒ සිදුවීම් කෙරෙහි සම්බන්ධව තිබූ ආකාරයේ යම්කිසි අද්භූත සමානකමක් නිසා මිනිසුන් ඒවා ශාපලත් භාණ්ඩයේ සලකන්න පටන් ගත්තා ඒකට එකෙල්ලේම දොස් නගන්නත් බෑ මේවා වල සත්‍ය අසත්‍ය කෙසේ වෙතත් ළඟ තබා ගැනීමෙන් අවාසනාව ළඟා වෙනවායි හංවඩු ගැසුණු භාණ්ඩ කිහිපයක් ගැන තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ වැඩිදුරටත් මේ ගැන කතා කරන්න මත්යෙන් මතක් කරන්න කැමති තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්නත් bell icon එක මත click කරොත් අපි දාන වීඩියෝක් නිකුත් වූ සැනින් ඔබට බලා ගන්නත් පුළුවන්. හොප් දියමන්තිය මේ වටිනා දියමන්තිය මීට අවුරුදු බිලියන 1.1කටත් වඩා පෙර නිර්මාණය වූ බවට සැලකෙනවා. මෙහි වර්තමාන වටිනාකම ශ්‍රී ලංකා රුපියල් බිලියන 30.37.5 අතර අගයක් ගන්නවා. ලෝකයේ පුරා කරගසමින් විවිධාකාර පුද්ගලයන් අතර පත් වූ මෙය වර්තමානයේ වන විට වොෂින්ටනයේ ස්වභාවික ඉතිහාසය පිළිබඳ කෞතුකාගාරයේ නිසොල්මන්ව තැන්පත් කර තියෙනවා. බරින් කැරට් 45.52ක් වන මෙහි ශාපය ගැබ්ව ඇතැයි සමහරු තරයේම විශ්වාස කරනවා. මේ අයිතිව තිබූ පුද්ගලයන් ගණනාවක්ම දික්කසාද සිරගත වීම වද හිංසාවලට ලක්වීම බංකොලොත් වීම වලට පමණක් නොවේ ජීවිත හානි වීම වලට පවා ලක් වී ඇති බව ඉතිහාසයේ සඳහන් වෙනවා. නමුත් ඉතිහාසඥයින් නම් පවසන්නේ මේ ශාපය පිළිබඳව කතාව දියමන්තිය වටිනාකම වැඩි කිරීම සඳහා ගිතු එකක් බවයි. බසානෝ මල් බඳුන බසානෝ බඳුන රිදීෙන් සාදා තිබෙන්නේ 15 ශතවර්ෂයේදී. ඒ ඉතාලියේ ජීවත් වූ කාන්තාවක් සිය විවාහ දින රාත්‍රියේදී එදිනම ඇගේ ඝාතනය වී තිබී සොයා ගන්නවා. ඒ වන විට ඇය මේ බඳුන බදාගෙන සිටිනවා. මේ බඳුන ඇයගෙන් පසු ඇගේ පවුලේ සමාජිකයන්ට හිමි වූ අතර සියලු දෙනා මෙහි හිමිකාරීත්වයේ තිබියදීම මිය යන්නේ අකාලේ. අවසානයේ මේ සංගවා දමනු ලබනවා. අවාසනාවකට නැවතත් 1988 දී මේ බඳුන කිසිවෙකුට හමු වෙනවා. ඒ මරණය පිළිබඳ අනතුරු හැඟ වෙන කොලකබැල්ලක්ද සමගයි. ඉන් අනතුරුව පෙර පරිදිම බඳුනේ හිමිකාරීත්වය ඇති තැනැත්තා මිය යනවා. මේ බඳුන විවිධ කෞතුකාගාරවලට දෙන්න උත්සාහ කළත් කිසිවෙකු විසින් ඒ බාර නොගන්නේ ශාපයට ඇති බිය නිසා. වර්තමානයේ වන විට නැවතත් එය හඳුනාගත නොහැකි ස්ථානයක වලදබා තිබෙනවා. බස්බිගේ පුටුව ඉංග්‍රීසි ජාතික සුරා සොඩෙක්කු තෝමස් බස්බි නැමැත්තෙක් සිය මාමණ්ඩිව 1702 ඝාතනය කරනවා. මේ නිසා ඔහුට මරණ දඬුවම ලබා දුන් අතර ඒ ක්‍රියාත්මක වූ ස්ථානයේ ඉදිරියේ නවාතැන් පොලක් තිබී තියෙනවා. තානායමේ සිට බස්බිට මරණ දඬුවම ලබා දෙනු හොඳින්ම පෙනෙන ස්ථානයක තිබූ කුටුවක් ඔහුගේ ශාපයට ලක් වී ඇති බව වැඩිකල් නොගොස්ම එහි ජනතාව තීරණය කරනවා. කිසිවෙක් මෙහි වැරදීමකින් හෝ හිඳගත්තොත් ඔහු ඉතා අසාමාන්‍ය හදිසි අනතුරකට ලක්ව මියගොස් ඇති බව ඉතිහාසය සඳහන් වෙනවා. කෙසේ හෝ 1978 වර්ෂයේදී මෙම පුටුව තර්ස්ක් කෞතුකාගාරයට ලබා දී ඇති අතර අද එය පවතින්නේ උස්ථාප්පයක් ඇති කුටියකයි. කිසිවෙකුට දැන් එහි හිඳගන්න බෑ. The Hand Resist Him චිත්‍රය ශාපලත් චිත්‍ර පිළිබඳ විවිධ විශ්වාස ලෝකයේ තිබෙනවා. මේ මෑත කාලයේ සිදුව වෙන්නක්. මේ චිත්‍රය අඳින ලද්දේ කැලිෆෝනියාවේ චිත්‍ර ශිල්පියෙකු බිල් ස්ටෝන්හැම් විසින් 1972 දී. මෙහි අන්තර්ගත වෙන්නේ ගැහණු බොනික් කසල සිටින පිරිමි ළමයෙක් ජනේලය අසල සිටගෙන සිටින ආකාරයයි. මේ 2000 වර්ෂයේ eBayහි වෙන්දෙසි කරනවා. ඒ වන විට දැනුවත් පරිදි අවසාන හිමිකාරත්වයේ දැරුවේ 1984 වර්ෂයේ මිය ගිය රංගන ශිල්පි ජෝන් මාලි සතුවයි. මේ කාලයේදීම මේ ශාපලත් එකක් බව කියවුණා. මේ වෙන්දෙසි කළ නිර්නාමික වෙළෙන්දන් පැවසුවේ ඔවුන්ට එය හමු වියේ පැරණි ස්කාගාරයක පසුපස අතහැර දමා තිබියදී කියයි. එක් වෙළෙන්දෙක් විසින් එය නිවසට ගෙන ඒමෙන් අනතුරුව රාත්‍රියේදී එහි අත් සෙලවුණු බවත් කොටින්ම පිරිමි ළමයා ඉවතට එන්න හැදුව බවත් සිය කුඩා දිනේ ප්‍රකාශ කළ බවත් තවදුරටත් ඔවුන් විසින් ප්‍රකාශ කර තිබුණා. ශාපවල ඇත්ත නැත්ත කෙසේ වෙතත් මේ කතා නිසා චිත්‍රයේ වටිනාකම ඇමරිකානු ඩොලර් 1025ක් දක්වා ඉහළ නැග්ගා. ටූටන් කාමන්ගේ සොහොන ශාපලත්යයි සැලකෙන දේවල් අතරින් ලොව වැඩිම දෙනා බියක් දක්වන හා ප්‍රියතම ස්ථානය හෝ භාණ්ඩය තමයි ටූටන් කාමන්ගේ සොහොන් ගැබ.
මේ යන විට 19 වී ඇති ඌ මේ පාරාවෝ රජුගේ සොහනට ඇතුළු වෙන ඕනෑම අයෙකුට පාරාවෝ වරුන්ගේ ශාපය වැඩි අවාසනාවන්තකම ලෙඩ දුක් හෝ මරණය උරුම වන බව විශ්වාස කරනවා. ක්‍රිස්තු වර්ෂ 1922 හොවාට් කාටර් විසින් පළමු වරට මෙම සොහන් ගැබ විවෘත කිරීමෙන් පසුව මුලින් අද්භූත ලෙස මිය යන්නේ සොහනට මඟ කිව් කැනරි කුරුල්ලයි. අනතුරුව මధుර දර්ශනයක් විශේෂයෙන් හොවාට්ගේ මුල්්‍ය සපයුම් කරමි යනවා. 1935 වන විට මේ සොහනට ඇඳුණු මරණ සංඛ්‍යාව 20ක් පමණ වී තිබුණා. සමහරු පවසන්නේ මේ මරණවලට හේතුව එක්ක අහම්බයක් බවයි නැතහොත් සොහන් බිමේ තිබුණු මරණීය දිලීරයක් බවයි. දන 359888888 දුරකථන අංකය. දුරකථන අංකයක් ශාපලත් එකක් වෙන්නේ කොහොමද කියලා කෙනෙක් විමසන්න පුළුවන්. බල්ගේරියාවට අයත් මේ අංකයේ හිමිව තිබූ කීප දෙනෙක්ටම අත් වූ ඉරණම දෙස බලන විට කෙනෙක් එහෙම හිතීම ගැන එකෙල්ලේ දොසක් කියන්න බෑ. මුලින්ම මේ අංකයේ හිමිව තිබුණු තැනැත්තා කාලේ මිය යන අතර පසු සමාගම් ප්‍රධානියෙකුට අයත් වුණා. ඔහු අවුරුදු 48 පිළිකා රෝගයකින් මිය යනවා. ඉන් අනතුරුව මෙම අංකය පත්වන්නේ මාෆියා කණ්ඩායමකටයි. ඒ අයත්තු තිබූ මාෆියා මහමුලකරු හා ඉන්පසුව අයත්තු තිබූ කුප්‍රකට මද්‍රව්‍ය ජාවාරම්කරුවා වෙඩිවැදී මිය යනවා. අවසාන මරණ තුනම සිදුවන්නේ අවුරුදු 4ක් ඇතුළත වීම විශේෂත්වයක්. ඉන් අනතුරුව දුරකථන සමාගම එම අංකය භාවිතයෙන් ඉවත් කරනවා. අඬන ළමයාගේ චිත්‍රය. මේ තවත් ශාපලත්‍යය සැලකෙන චිත්‍රයක කතාවක්. 1950 දශකයේ බ්‍රූනෝ ඇමඩියෝ විසින් නඳින ලද ද ක්‍රයිම් බෝයි නම් චිත්‍රයේ දැක්වෙන්නේ හැඬුම් බර මුහුණකින් බලා සිටින ළමෙක් ගෙරුවක්. සමහරුන්ගේ විශ්වාසයට අනුව මේ සැයාරුව නිසා ගිනි අනතුරු ඇති වෙනවා. 1985 වසරේ සැප්තැම්බර් 4 වෙනි දිනක ද සන් නම් පුවත්පතක දැක්වුවේ එක් යුවලකට අයත් නිවසක් සම්පූර්ණයෙන් දැවි අළු වී ඇති අතර මේ චිත්‍රය පමණක් නිරුපද්‍රිතව ඉතිරි වී ඇති බවයි. මේ අතරතුර එක් ගිනිනිවන බටේ එක් මාධ්‍යයට ප්‍රකාශ කළේ මේ හා සමාන සිද්ධීන් කිහිපයක්ම තමන් අත්දැක ඇති බවයි. එනම් මේ පින්තූරයේ ඉතිරි වුණු සම්පූර්ණයෙන් දෙවි ගිය නිවාස තමන් දැක ඇති බවයි. මේත් සමග මේ චිත්‍රයට ඇඳුණු ශාපයේ කතාවට තට ලැබුණා. තවදුරටත් අන්න ළමයා පිළිබඳ විස්තරාත්මක වාර්තාව ඩිස්ක්‍රිප්ෂන් කොටසේ ලින්ක් එකේ සඳහන් වෙනවා. තවත් මේ වගේ වැදගත් වීඩියෝකින් හමු වෙමු. එතෙක් සුබ දවසක්.